මේ පළවෙනි අස්වාභාවික වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ ප්‍රොෆෙසර් සිනිකල් කියන YouTube channel එකටයි. මෙන්න මේ එංගලන්ත වීඩියෝ නිෂ්පාදක channel එකේ පළ කරන්නේ gaming සම්බන්ධ වීඩියෝ විතරයි. මේ channel එකේ අයිතිකාරයා හරිම අමුතු වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තිබ්බා. මේකට නම දාලා තිබ්බේ අපේ ශාපලත් ගෙදර වුණු භයානක අද්භූත සිද්ධීන් කියලායි. මේක යාගේ නැරඹුම් කරුවන්ව පුදුමයට පත් කරලා තිබ්බා. දවස් කීපයකට කලින් එයා අලුත්ම ගෙදරකට යනවා. ප්‍රොෆෙසර් සිනිකල් අමුතුම අසාමාන්‍ය සිද්ධීන් ගොඩකට මුහුණ දෙන්න වෙනවා. මේවා යාට ලොකු ප්‍රශ්නයක් වෙන්න ගත්තා. මේ වීඩියෝ එකේ පෙන්වන්නේ යන්නේ ප්‍රොෆෙසර් යාගේ ගෙදර වෙන සිද්ධීන් ගැන පැහැදිලි කිරීමක් කරනවා. All right, everybody. So a lot of you guys have been asking about how things are going in the house. Now, for anybody who doesn't know, strange things have been happening. Like, for example, I posted a video not too long ago where the door was rattling constantly. Like literally the door handle was physically rattling and I opened the door, no one's there. So I mean, I don't know if I believe in this sort of stuff, I really don't. And then another video before that, it sounded like someone was physically running down the stairs at me, and that kind of stuff happens all the time now. And the hell. Oh, I'm sick of this shit. Time as utterly terrifying. It is just one of those things. But I mean, at the end of the day, it is what it is. And I don't know really what else to do about it. So what I've done is I captured a good few things whilst I've not been posting videos about it. Professor Sinikal leyage prashna gana katha karakara iddi pitipasse tiyana kussiya laachchuwa kekaparatama erenna patan gannawa. Meka honda aakarawa camera eke record vela tiyenawa. Kawruwathma nathuwa eka taniyama erenawa. Tawat deyak metanadi Professor Sinikal note karaganne neha. Eyaage pitipasse tiyana dorath adbhuta vidihata erenawa peenna tiyenawa. Tawat dawasaka professor ta eyaage gedara pallehai namuthu sadda wageyak ahenna gannawa. මේ හේතුව නිසා එයා කැමරා එකක් ඒ අවට සෙටප් කරන්නත් තීරණය කරනවා. එහෙම සෙටප් කරපු කැමරා එක එයාගේ ලිවිං රූම් එකෙන් තිබ්බට පස්සේ මෙන්න මෙහෙම දෙයක් කැමරාවට සටහන් වෙලා තියෙනවා. So just to show you guys that there's, oh for God's sake, literally nothing here. Sorry, my tripod getting caught on everything. Literally nothing here. Look, see? Absolutely nothing. Oh, sorry, it's just my tripod wire dangling on the floor there. Just to show you as well, oh, this is crazy. Right, wait a minute. For God's sake, that wasn't even on before. Right, let me try and get set back up here. Like, I've never tried to call out before. Apparently, it's a ghosty. Again, I'm not saying I believe in that stuff. I really don't. But apparently, if you call out, things are meant to happen, or you'll get a response, or something. So, fine. Let's just try it. I don't know how you meant to do this kind of stuff, but let's do. Let's see. Hello. Is there any ghosties about? If there's anybody there, can you say hi? Nice to meet you.
There is anybody there? Can you make something move? Again? Can you make anything move? ඔබ් එකකට සමාන දෙයක් කැමරාව ගාවින් උඩට යනවත් එක්ක දොරේ හැන්ඩල් එක ප්‍රචණ්ඩකාරී විදියට උඩට පල්ලෙහාට යන්න ගන්නවා. ප්‍රොෆෙසර් සිනිකල් පුළුවන් ඉක්මනින් දුවන් යන්නේ මේ මොකක්ද කියලා සෝදිසි කරලා බලන්න. හැබැයි දොර ඇරලා බැලුවත් ඒක පිටිපස්සේ කවුරුත් පේන්න ඉන්නේ නැහැ. එයා කාමරේ තිබ්බ දොර පිටිපස්සේ බැලුවත් එතනත් කිසිම දෙයක් හම්බ වෙන්නේ නැහැ. එයා ආයෙත් ලිවිං රූම් එක ගාවට යද්දී එයාගේ ටීවී එක ඔන් වෙලා තියෙනවා. ටික වෙලාවකට කලින් ඒක ඕෆ් වෙලයි තිබ්බේ. මේ දේ හිතාගන්න බැරුව එයා කැමරාව ළඟ තිබ්බ මේසයක් උඩින් තියලා ඉඳගෙන බලාගෙන හිටියා. එයා මේ දේවල් සිද්ධ කරන දේත් එක්ක කතා කරන්න උත්සාහ කරනවා. කොච්චර ප්‍රශ්න ඇහුවත් කිසිම ප්‍රතිචාරයක් හම්බ වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ මෙයා එක දෙයක් අහනකන් විතරයි. Can you make something move කියලා කිව්ව ගමන් එයාගේ ඉස්සරහා තිබ්බ පුටුවක් එයාගේ පැත්තට විසික් වෙලා එනවත් කැමරා එකේ රෙකෝඩ් වෙලා තියෙනවා. ටික වෙලාවකට පස්සේ ප්‍රොෆෙසර් සිනිකල් ආයෙත් රෙකෝඩ් කරන්න තීරණය කරනවා. Don't worry about that. That was my air freshener going off automatically. 8 minutes. Bargain. Nah, mate. Nope. I am moving out. I don't know what this is, I don't care what this is. Nope, just showing you again, ladies and gentlemen, there is nobody else here. Nope. ලයිට්ස් ඕෆ් කරලා තියෙද්දි අපිට පේනවා යාගේ ඉස්සරහා තියෙන දොර අද්භූත විදිහට චලනය වෙනවා. ඕබ්ස් වගේ දේවල් ප්‍රොෆෙසර්ගේ ඉස්සරහින් පාවෙන්න ගන්නව පේන්නත් තියෙනවා. අස්වාභාවික සිද්ධීන් විශ්වාස කරන පුද්ගලයන් කියන විදිහට මෙන්න මේ ඕබ්ස් කියන දේවල් ආත්මයන් වලට සමානයි කියලයි. ඔයා හොඳ අවධානයෙන් බැලුවොත් ඉස්සරහා තියෙන දොර ආයෙත් චලනය වෙන්න ගන්නවා. ප්‍රොෆෙසර් ආයෙත් ගිහිල්ලා හොයලා බැලුවත් එතන කිසිම දෙයක් පේන්න තියෙන්නේ නැහැ. හොඳ ආකාරව ප්‍රොෆෙසර් බාත්รูම් එක වගේම වටේ කාමර ඔක්කොම පෙන්නනවා. ඒත් කිසිම දෙයක් මෙතන පේන්න නැහැ. මේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරාට පස්සේ ප්‍රොෆෙසර්ගේ නැරඹුම්කරුවෝ ගොඩක් භීතියටපත් වෙලා තිබ්බා. නැරඹුම්කරුවෝ කියන විදිහට එයාගේ ගෙදර අස්වාභාවික වස්තුන් වලින් ශාපයට ලක් වෙලා කියලයි. දැන් ඔයා මේ සිද්ධිය ගැන මොකද හිතන්නේ? මේ දේවල් සාමාන්‍ය දේවල්ද? නැත්තම් අස්වාභාවික සිද්ධීන්ද? ඔයාගේ අදහස යටින් කමෙන්ට් කරගෙන යන්න. මෙන්න මේ ඊළඟ භයානක වීඩියෝ එක ඉන්ටර්නෙට් එකට අප්ලෝඩ් වෙන්නේ නොවෙල් කියන account එකෙනුයි. මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ සුලි කුණාටුවක් එන වෙලාවකයි. මෙහෙම රෙකෝඩ් කර කර ඉද්දී ඇමෙන්ඩගේ ගෙදර ඉස්සරහා අමුතුම දෙයක් සිද්ධ වෙනවා. ඔයත් මේක හොඳ අවධානයෙන් බලන්න. Please tell me y'all see this. Just watch. Watch straight out into that yard. Look, you see it? Look. And it happens again. Look. Look, see? And I'm telling you right now, ignore my dogs, but look, man, I think it's time to move. ඔයත් ඒක දැක්කද? මුලදි මේක පොඩ්ඩක් හිතා ගන්න අමාරුයි. හරියට පැහැදිලිව පේන්නෙත් නැහැ. හැබැයි හොඳ අවධානයෙන් හරියටම මෙන්න මෙතන බලපුවාම නාඳුනන හැඩරුවක් ගන්න ඡායාවක් විදුලි එළිය වදිද්දී එතන හිටගෙන ඉන්නවා පේන්න තියෙනවා. ඒත් ඇත්තටම මේ මොකක්ද? මේ වීඩියෝ එකේ ටයිටල් එකට දාලා තිබ්බේ ඔයාටත් මේක පේනව නේද? මට විකාර පේනව නෙවෙයි කියලයි නොවෙල් කියලා තිබ්බේ. මෙන්න මේ account එකෙන් මේ වීඩියෝ එක ඉන්ටර්නෙට් එකට අප්ලෝඩ් කරාට පස්සේ ගොඩාක් නැරඹුම්කරුව නොසන්සුන් වෙලා තිබ්බා. ගොඩාක් අය මේ සිද්ධිය ගැන එයාලගේ අදහස් පළ කරන්නත් ගත්තා. ලිසාට් සැන් රෝමන් කියන පුද්ගලයාගේ කමෙන්ට් එකේ තිබ්බේ හරියටම පේන්නේ සුදුපාට ඡායාවක් ඔයාගේ මිදුල ඉස්සරහින් ඇවිදන් යනව වගේ. මේත් එක්කම කළුපාට වස්තුවකුත් හරි මැද්දේ තියෙනවා කියලා මෙන්න මේ කමෙන්ට් එකේ කියලා තිබ්බා. ඇමෙන්ඩට වගේම එයාගේ නැරඹුම්කරුව 953 දෙනාටම පේන දේ ඔයාටත් පෙනුනද? අනිවාර්යෙන් යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න.
මේ ඊළඟ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් වෙන්නේ කැන්ඩේස් ගාඩ්නර් කියන channel එකෙන්. එයා විශ්වාස කරන විදිහට එයාගේ ගෙදර පොල්ටෝග්‍රේස් කියන අඳුරු වස්තුන් වලින් ශාපයට ලක් වෙලා තියෙනවා කියලයි. දවස් කීපයක් තිස්සේ කැන්ඩේස් අමුතුම වීඩියෝ වගේක් සමාජ මාධ්‍යවලට මුදා හරිනවා. එයාගේ ගෙදර තියෙන කැමරා ඉස්සරහා ඕබ්ස් වගේ දේවල් පේන්න පටන් ගන්නවා. ගෙදර තියෙන සෙල්ලම් බඩු අද්භූත විදිහට එහාට මෙහාට විසික් වෙන්නත් ගන්නවා. මේ වෙන සිද්ධීන් හේතුවෙන් මේ කාන්තාවට විශ්වාස කරන්න වෙනවා එයාගේ ගෙදර මොකක් හරි අස්වාභාවික ප්‍රශ්නයක් තියෙනවා කියලා. කැන්ඩේස්ගේ සිකියුරිටි කැමරා එකේ රෙකෝඩ් වෙන මෙන්න මේ පළවෙනි වීඩියෝ එකේදී කැන්ඩේස් එයාගේ කුස්සියට වෙලා උයන ගමන් ඉද්දී මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වෙනවා. මොකක් හරි උපකරණයක් උඩට විසික් වෙනවා පේන්න තියෙනවා. මේකට කැන්ඩේස් බය වුණු පාර එතනින් පැත්තකට පයින්වත් පේන්න තියෙනවා. තවත් දවසක කැන්ඩේස් තීරණය කරනවා එයාගේ කැමරාව කුස්සියට ළඟින්ම සෙටප් කරන්න. එයා මෙහෙම කරන්නේ එයාට ඕන වෙනවා මෙන්න මේ පොල්ටෝග්‍රේස්ට් කියන දේ සම්බන්ධ ඇත්තම සාක්ෂියක් කැමරාවට සටහන් කරගන්න. හැබැයි මෙතනදී කිසිම දෙයක් වෙන්නේ නැහැ. කොහොම හරි දවස් කිහිපයක් යනවත් එක්ක කැමරාවේ මෙන්න මෙහෙම දෙයක් සටහන් වෙලා තියෙනවා. පිහියක් එක පාරටම උඩට විසික් වෙනවා. කැන්ඩේස්ගේ ළඟින්ම මේ පිහිය උඩට විසික් වෙන්න ගන්නේ එයාගේ ඇඟේ වදින්න ඔන්න මෙන්න තියලා. මේක වුණ ගමන් මේ කාන්තාව තවත් භීතියටපත් වෙන්න ගන්නවා. තවත් දවස් කිහිපයක් ගත වෙනවත් එක්ක කැන්ඩේස්ව රෑ හදිසියේ ඇහැරෙන්න ගන්නේ එයාගේ ඇඟේ නාඳුනන වේදනාවල් එන්න ගන්නවත් එක්කයි. මේ මොකද්ද කියලා බලද්දී එයාගේ ඇඟ සූරපු පාරවල් හැමතැනම පේන්න තිබිලා තියෙනවා. මේ හේතුව නිසා එයා හිතලා තියෙන්නේ එයාව මේ දේ ශාපයට ලක් කරන්න හදනවා කියලයි. තවත් දවස් කිහිපයක් පහු වෙලා යනවත් එක්ක කැන්ඩේස් වගේම එයාගේ ස්වාමි පුරුෂයා ගෙදරට වෙලා කාලය ගත කරන ගමන් ඉන්නවා. මෙහෙම ඉද්දී හිතාගන්න බැරි දෙයක් කැමරාවට සටහන් වෙලා තියෙනවා. කැන්ඩේ සෝෆා එකේ නිදාගෙන ඉද්දි ආයෙත් ඇහැරෙන්නේ එයාගේ කකුල සාමාන්‍ය නොවන විදිහට ඉස්සිලා ඇඹරෙන්න ගන්නවත් එක්කයි. මේ කාන්තාව වේදනාවෙන් කෑ ගහන්න ගන්නවා ඒක අයින් කරන්න කියලා. මේත් එක්කම එයාගේ ස්වාමි පුරුෂයා පුළුවන් ඉක්මනින් එයාගේ කකුල පල්ලෙහාට කරලා සංසුන් කරවනවා. අපිට පේන්නේ නැති මොකක් හරි දෙයක් එයාගේ කකුල ඇඹරුවා වෙන්න පුළුවන්. ඒත් ඇත්තටම කවුද මොකක්ද මෙහෙම දෙයක් කරන්නේ? කැන්ඩේස්ගේ නැරඹුම්කරුව මේ වීඩියෝ එක බැලුවට පස්සේ කියලා තිබ්බේ කැමරාවට පොල්ටෝග්‍රේස් සිද්ධීන් සටහන් වුණා කියලයි. දැන් ඔයා මේ සිද්ධීන් ගැන මොකද හිතන්නේ? අරම කකුලක් ඇඹරුණේ කොහොමද? කවුරුත් වීඩියෝ එකකට වියුස් බලාපොරොත්තු වෙන් පිහියක් උඩ විසික් කරලා ඒ ළඟට වෙලා ඉන්න තරම් මෝඩ නැහැ. ඒක නිසා මේක කවදාවත් කතා වෙලා කරපු වීඩියෝ එකක් නෙවෙයි. ඔයා මේ සිද්ධීන් ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස යටින් කමෙන්ට් කරගෙන යන්න. මේත් එක්කම අපි කසායි එකේ තවත් එපිසෝඩ් එකක අවසානයට ළඟා වෙනවා. මේ වගේ පිස්සු හැදෙන සුපිරි වීඩියෝ එකකින් ඉක්මනින්ම සෙට් වෙමු. Goodbye.